මම දිගා මගේ අමතක කරන්න බැරි දවස එදයි. එයාගේ සුන්දර අලංකාර භාවයක ලස්සන රුව මට මැවිලා පේනකොට මගේ ඇඟ නලියනවා. එයාගේ රූප දර්ශන පටිගත කරන ආලෝකමත් අත තිර කිරණ නිකුත් කරන කළු ඇස් මම මත් වෙනවා. එයාගේ සමාජ සන්නිවේදන තරංගවල දත්ත පරිලෝකනය කරන සංයෝජන නිකුත් කරන එයාගේ ඔළුවේ ඇති සන්නිවේදන තරංග කණු ළඟට එන්න ළඟට දන්න එයාගේ ඔක්සිජන් විකිරණය කරන දත්ත කිරණ මගේ ශරීරය තැඹ කරගන්න නිල් පාට කොටි කිතයට කොටු ඇඟ ආකර්ෂණීයයි. එයාගේ ඕන දෙයක් පරිලෝකනය කර එහි තොරතුරු විස්තරාත්මකව දැන ගැනීමේ හැකියාව ඇති පරිලෝකන කිරණ නිකුත් කරන සුදු තොල් ඇති කට මට හාදුවක් දෙන්න ඕන හඩක් පටිගත කළ හැකි හා ඕන කෙනෙකු ඉන්න ස්ථානයක් ඔහුගේ සන්නිවේදන තරංග තොරතුරු මගින් තාක්ෂණිකව ස්ථාන සම්බන්ධ සන්නිවේදන තරංග නිකුත් කළ හැකි කන් මගේ දල්. I love you බා ප්‍රකාශය ඇහෙනවද පිටසක් වල ජීවියෝ. මම දිගාර මගේ අමතක කරන්න බැරි දවස එදයි. එයාගේ සුන්දර අලංකාර භාවයක ලස්සන රුව මට මැවිලා පේනකොට මගෙන් නලියනවා. එයාගේ රූප දර්ශන පටිගත කරන ආලෝකමත් දත්ත තිර කිරණ නිකුත් කරන කළු ඇස් මම මත් වෙනවා. එයාගේ සමාජ සන්නිවේදන තරංගවල දත්ත පරිලෝකනය කරන සන්නිවේදන තරංග නිකුත් කරන එයාගේ ඔළුවේ ඇති සන්නිවේදන තරංග කණු ළඟට එන්න ළඟට එන්න. එයාගේ ඔක්සිජන් විකිරණය කරන දත්ත කිරණ මගින් ශක්තිය ගබඩා කරගන්න නිල් පාට කොටි කිතයි ඇට කොටු ඇඟ ආකර්ෂණීයයි. එයාගේ ඕන දෙයක් පරිලෝකනය කර එහි තොරතුරු විස්තරාත්මකව දැන ගැනීමේ හැකියාව ඇති පරිලෝකන කිරණ නිකුත් කරන සුදු තොල් ඇති කට මට හාදුවක් දෙන්න ඕන හඩක් පටිගත කළ හැකි හා ඕන කෙනෙකු ඉන්න ස්ථානයක් ඔහුගේ සන්නිවේදන තරංග තොරතුරු මගින්.